channel helpful, hit the bell icon and do subscribe. Don't forget to share with your friends. Happy coding with NR Tech Studio. Welcome back, Nixons. Kuna adat mangawa alu series ekak ekka rapid Q&A series on assignments. Mata undergraduate yaluwan gen request ekak awa assignments wala walada thibba catalog ekak discuss karanna puluwanda kiyala ahala. Ona mamada decide kara C++ programming catalog walath ekak discuss karanna. Eyala mata questions yabala thibuna eyagolange catalog thibba programming questions gana. Wedi katha bahak ape henam e programming catalog ta yomu karamu. So this is the questions that I'm going to discuss today. A simple C++ program to read the name of a student. If the name not equal to n, then it read the marks. If the marks are less than 50, program output fail. Otherwise, it will output as pass. Note, there's a note. You have to put your great attention to that line. This should be repeated until the name read as end. Okay, this should be repeated, so you should have the idea that this program should be repeated, so you have to use a while loop. Okay, so you have to use a while loop. If there's a term mentioned as repeat, so you should always remember you should use a loop function in the program. Okay, so for this one I'm using online compiler, so otherwise I have to install other components. Now mata anith programming ewat ekka walawa dan C++ karanna giyama equal linux hari e wage programming environment ekak setup karanna godak kelawak yana hinda mama use karana online compiler ekak. එතකොට මට ඉක්මනට මගේ වැඩ ටික කරගන්න පුළුවන්. එතකොට assignment එකක් කරන්න වුණත් අපිට online compiler එකෙන් ගිහිල්ලා මම use කරන්නේ මේ onlinegdb.com online C++ compiler කියන එක. ඒකේ මම කරන්න බලාපොරොත්තු වෙන්නේ අද මගේ programming assignment එක. එතකොට ඔයාලට මේ onlinegdb.com /onlinec++ compiler කියන site එකට ගිහිල්ලා ඔයාලට ඕනම code එකක් C++ related හරි දැන් ඔයාලට C++ විතරක් නෙමෙයි ඔයාලට C compiler හරි මොනවා හරි يعني ගොඩක් complex setups install කරන්න ඕනේ වගේ Java compiler තියෙනවා C compiler තියෙනවා C# වගේ ඕනම compiler එකක් ඒගොල්ලන් දීලා තියෙනවා ඔයාලට එතනින් ගිහිල්ලා online compile කරලා මේ ඔයාලට output එක ගන්න පුළුවන් يعني ඔයාලට දැන් interview එකක් තිබ්බ කිම්කෝ එතකොට interview එකක් තියෙන දවසට ඔයාට setups එහෙම overlap එකේ නැති වෙන්න පුළුවන් එතකොට ඒ වෙලාවට ඔයාට ඒ online compiler එකට ගිහින්ද ඉක්මනට ready වෙන්න පුළුවන් අදාළ interview questions එක කරු හරිනේ එතකොට දැන් question එක තමයි දැන් question එක ඒගොල්ලෝ කියලා තිබුණේ C++ program එකක් ලියන්නලු name of a student ඒ කියන්නේ name of the student එක read කරනලු මුලින්ම අපිට input එකක් ගන්න වෙනවා student ගේ name එකට student ගේ name එක end කියන END කියන එකට සමාන වුනේ නැති වුණොත් program එක run වෙනවලු ඒකට සමාන වුච්ච ගමම program එක end වෙන්න ඕන ඒ කියන්නේ ඒ දෙන input එක නිකන් හරි use END කියලා දීලා තිබුණා END එකට සමානද කියලා බලන name එක use දීලා තියෙන END නම් ඒ දෙක සමානයි නම් සමාන වෙච්ච ගමන් program එක end වෙනවා එහෙම නැත්නම් use නිකන් හරි දුන්නා නම් animal කියලා animal කියන එක end එකට සමාන නැහැනේ එතකොට ඒක තමයි main condition ඒ දෙක compare කරනවා animal equal the end කියන එක ඊටපස්සේ ඒ දෙක සමාන නැති හින්දා තමයි program එක run වෙන්නේ animal equal to end not to equal ඊටපස්සේ ඇතුළට එනවා program condition if block එකෙන් ඇතුළට ඇවිල්ලා ඊටපස්සේ if the marks are less than 50 ඊටපස්සේ තව if condition එකක් තනවා 50 එකට වඩා less than හෝ equal ද කියලා බලනවා ඊටපස්සේ 50 වලට වඩා greater නම් ඒගොල්ල output කරනවා you are passed the exam කියලා ඊපස්සේ 50 වලට වඩා අඩුයි නම් fail the exam කියලා දානවා ඊට පස්සේ ඒගොල්ල අන්තිමට වාක්‍යයක් දාලා තියෙනවා this should be repeated until the name is end මම අර මුලින් කිව්වා වගේ if the name is not equal to end ඒක name එක end එකට සමාන වෙච්ච ගමන්ම name එක නිකන් user ට දැන් මේ program එක run කළා එපා කියන්නේ run කළා ඇති ඇති වෙච්ච ගමන්ම user ට මේ program එක නතර කරන්න ඕන වෙච්ච ගමන්ම දැන් program එක දෙනවනේ enter the name කියලා enter the name කියන තැනට end කියන එක ගහපු ගමන්
program එක end වෙනවා. ඒක තමයි මේකේ තියෙන main මේ logic එක. දැන් user program එක end කරන්න ඕන වුණොත් ගහන්න ඕන end key එක. එතනට නිමල් කියලා හරි abc කියලා හරි ගහලා හරියන්නේ නැහැ. program එක end කරන්න ඕන වුණොත් end කියලා type කරනවා. ඒ කියන්නේ අපි අපේ while loop එක ඇතුලේ තමයි if condition එක දාලා මේ 50 එකට වඩා greater than equal ද කියලා අපි check කරනවා. while condition එක දාලා while එක ඇතුලේ තමයි if block එක check කරන්න ඕනේ. හරිනේ. එහෙම තමයි මේක logic එක build up වෙන්නේ. මම අපි බලමු දැන් කොහොමද මේක code කරන්න කියලා. එතකොට අපිට මේ online environment එකේ already දීලා තියෙනවා include කරන්න ඕන hashtags ඒවා include io stream ඒවා by default එකවල දීලා තියෙනවා using namespace std ඒ ඔක්කොම c++ inbuilt ඕන දේවල් ඒගොල්ල දීලා තියෙන්නේ මෙතන c out කියලා කියන්නේ මම ඔයාලට මම හිතන් හිටියා assignments පටන් ගන්න කලින් assignment questions පටන් ගන්න කලින් c++ c ay beginners courses එක පොඩියට පටන් අරගෙන ඔයාලට මේ කොහොමද input ගන්න output ගන්න ඒව ගැන පොඩියට introduction courses කරන්න ඕන කියලා ඊට කලින් මට request ආවා මේගොල්ලගේ assignments වලට support එකක් දෙන්න කියලා කරන්න කොහොමද කියලා පොඩියට කොහොමද logical විදියට හිතන්න කොහොමද ඒගොල්ලන් අර කරන්න කොහොමද කියලා මේ උදව් කරන්න කියලා ඒ හින්දා මම අද assignments වලින් පටන් ගත්තේ ඔයාලා බය වෙන්න එපා ඔයාලා පුළුවන් විදියට කරන්න මම පස්සේ beginner course එකක් කරන්න බලාපොරොත්තු වෙනවා මම මෙතෙන්දිත් පොඩ්ඩක් ඔයාලට කියන්න C out කියන්නේ මොකද්ද C in කියන්නේ මොකද්ද කියලා මුලින්ම ඔයාලට මම මේ කෝඩ් එක රන් කරලා පෙන්නන්නම් මෙතන දීලා තියෙන්නේ C out hello world කියලා C out එකෙන් වෙන්නේ හැමතිස්සෙම output එකක් එළියට print කරන එක. ඒක අපිට print එකක් එළියට දෙන්න ඕන. print statement එකක් එළියට පෙන්වන්න ඕන. C out hello world කියලා දුන්නම hello world කියන එක එළියට print වෙනවා. ඒක රන් කරලා බලන්න. රන් කරලා බැලුවම අපිට පේනවා මෙතන output window එකේ hello world කියලා print වෙලා තියෙනවා. හරිනේ. ඒකට hello world print වෙලා තියෙනවා. දැන් මේක ඇවිල්ලා පොඩි program එකක් ඒගොල්ල අපිට දීලා තියෙනවා. දැන් අපේ program එක විදියට අපි මේක වෙනස් කරගන්න ඕන. එතකොට මුලින්ම අපි මේ ටික erase කරගෙන අපිට අපේ code එක දැන් ගහන් අපිට ඕන විදියට type කරගන්න නම් අපිට ඕනේ variables තුනක්. මේ code එක නම් variables තුනක් ඕනේ. ඒ කියන්නේ marks එක store කරගන්න user ගේ mark එක store කරගන්න variable එකක් ඕනේ. user ගේ name එක store කරගන්න variable එකක් ඕනේ. අනිත්ක end එක end කියන එක කියන්නේ end variable එක store කරගන්නත් අපිට තව එකක් ඕනේ. end කියන එක end එකට සමාන විදිහට store කරගන්න variable එකක් ඕනේ. ඒකට mark එක ඇවිල්ලා int variable එකක්. කියන්නේ 75ද 55ද 44ද කියන්නේ ඒක සංඛ්‍යාත්මක අගයක් නේ. එතකොට ඒව අපි store කරන්න integer ඒවත්දී. එතකොට int mark කියලා variable එකක් ගන්න. ඊට පස්සේ ගන්නවා name variable එක. එතකොට ඒකට ගන්න string variable string name. ඊට පස්සේ තව එකක් ගන්නවා string end කියලා. අපිට අර චෙක් කරන්න තියෙනවානේ end එක equal ද මේ name එකට කියලා අන්න ඒක චෙක් කරන්න තමයි ඔය end කියලා variable එක ගන්න. අපි හැමතිස්සෙම end එකට දෙන්න ඕනනේ value එක end එක equal ද end කියලා select අපිට මේ චෙක් කරන්න අවස්ථාවක් එනවා. අන්න ඒකට තමයි end කියන variable එක අපි declare කරලා තියාගන්නේ. ඊට පස්සේ අපි ආයෙමත් ඔය end කියන එකට value එකක් දීලා තියෙනවා end එක equal capital END. අපි චෙක් කරන්න ඕන ඔය END එක equal ද END කියන එකට. يعني user නිකන් හරි අන්තිමට END capital වලින් දුන්නොත් ඒ word අර user දීපු name එක name equal ද END. يعني මෙතන මේ දුන්න name එකට දීපු variable එක END වලට සමාන වෙච්ච ගමන් program එක end වෙනවා. ඒක සමානද කියලා අපි හැමතිස්සෙම චෙක් කරනවා. ඔයාලට මතකයිනේ මෙතන දීලා තිබ්බ end කියලා. මේ capital END කියලම තමයි අපි END එක සමාන කරලා declare කරගන්න ඕනේ. හරිනේ. end එකට සමාන වුත් විතරයි program එක run වෙන එක නතර වෙන්නේ. හරිනේ. ඊට පස්සේ ඒකත් දැන් අපි declare කරගත්තා. ඊට පස්සේ අපි දාන්නේ userට user friendly message එකක් name එක enter කරන්න කියලා. පස්සේ c out message එකක් දානවා enter the name. ඊට පස්සේ අපිට line එකක්
ඊළඟ ලයින් එකට මේව කරගන්න new line එකට යන්න slash n එකක් දාන්න. ඊට පස්සේ semicolon. ඊට පස්සේ enter the name කියලා දාන්න. පස්සේ user name එකක් type කරන්න. ඒ type කරන name එක අපි store කරගන්න ඕන තව variable එකට. අන්න ඒකට තමයි cin. C input. අන්න ඒකට අපි ගන්නවා c input. C out දාන හැම වෙලාවෙම අපිට තව variable එක store කරගන්න ඕන. ඒකෙන් පස්සේ line එක cin. Cin එකක් දාලා අපි name කියන variable එකට ඒක store කරගන්නවා කියලා අපි ඒක type කළා මේ ගන්නවා code එකට. හරිනේ. ඊට පස්සේ ඒ දැන් enter the name කියලා දාලා එතකොට user ගහනවා nimal කියලා හරි ගහුවම nimal කියන value එක store වෙනවා name එක ඇතුළේ. ඊට පස්සේ while condition එක clean. While condition එකට දානවා while name name එක not equal. Name එක not equal to n. අපි n කියලා මෙතන declare කරානේ. මෙතන මේ capital E n d. Name කියන එක user give nimal කියන එක n d n එකට not equal වෙන තාක්කල් මේ program එක run වෙන්න ඕන. එතකම මේක run වෙන්න ඕන. ඒකට මේ ඒකට සමාන වෙච්ච ගමන් මේ program එක break වෙනවා. ඒක තමයි අපේ main condition. දැන් name එක equal දුන්නොත් එහෙම මෙතන run වෙන්නේ නැහැ. ඔයාලා ඒක පොඩ්ඩක් check කරලා බලන්න හිතේ. ඒ කියන්නේ හැමතිස්සෙම program එකක් ගන්නකොට ඔයාලා හිතෙන් check කරන්න මෙතන not equal දුන්නේ ඇයි? Equal equal දුන්නම මොකද වෙන්නේ? Equal දුන්නම මොකද වෙන්නේ? හිතෙන් run කරලා බලන්න. Equal equal දුන්නම run වෙන්නේ නැහැ නේ. Not equal දුන්නම තමයි වෙන්නේ. ආ මේ name එක not equal වෙන තාක්කල් තමයි මේ program එක run වෙන්නේ. Equal වෙච්ච ගමන් break වෙනවා. Name එක not equal to end වෙන තාක්කල් මේ user ගේ මේ marks එක ගන්නවා. Name එක not equal to end වෙන තාක්කල් ගන්න ඕන user ගේ mark එක. එතකොට c out enter your marks පස්සේ slash in new line පස්සේ semicolon හැම line එකම each of the in, each line you have put the semicolon okay after that you have to put c in you have to store that one in a variable no so in mark ඒක mark කියන variable එකට store කරගන්න ඊට පස්සේ මේ හැමදේම වෙන්න ඕන while loop එක ඇතුළේ ඒ අර දෙක not equal to name එක වුණොත් ඇතුළට ඇවිල්ලා mark එක ගන්නවා ඒ ගත්ත marks එක store කරගන්නවා mark කියන variable එක ඇතුළේ ඊට පස්සේ ආ if condition එකක් දාලා check කරගන්නවා ඒ mark එක විශාලද 50 ඊට පස්සේ ඒක 50 වලට වඩා විශාල වුණොත් print කරනවා c out එකක් දානවා pass කියලා you pass the exam කියලා දාලා අපිට ඕන new line එකට යන්න හරිනේ ඊපස්සේ semicolon if marks is greater than 50 if marks is greater than 50 only we have to print you have passed the exam otherwise else එහෙම නැති වුණොත් else part එකේ දාන්න නේ c out එක you failed the exam කියලා දාලා new line එකක් දාන්න පස්සේ semicolon එකක් දාන්න පස්සේ මෙතන if block එකත් හරි while එක okay වෙලා ඇතුළට ඇවිල්ලා ඒක check වෙනවා ඊට පස්සේ දැන් අදාළ වැඩ ටික හරි දැන් අපි මේක රන් කරලා බලමු හරිනේ දැන් රන් කරාම දැන් අපිට එනවා මෙතන ඉන්පුට් කරන්න කියලා නේම් එකක් දැන් නේම් එකට අපි නිමල් කියලා ගහමු පස්සේ enter your marks කියලා ඊපස්සේ mark එක 67යි කියලා ගැහුවොත් ඒක above 50 නෝ above 50 should be passed say you pass the exam
പക്ഷേ ആ ഇനിമ എൻ്റെ ഒരു മാർക്ക് സ്കിൽ ആ ഒന്നും അങ്ങോട്ട് ചെക്ക് ആണെങ്കിലും ബിലോ 40 ബിലോ 50 ഇതാണ് പക്ഷേ 40 ഇതാണ് ഇത് പക്ഷേനോ യു ഫെയിൽ ദി എക്സാം എൻ്റെ ഒരു മാർക്ക്സ് അഗെയിൻ ദി ആസ്കിങ് ദ മാർക്ക്സ് ദിസ് ഈസ് ഹൗ ഇറ്റ് വർക്ക്സ് റൈറ്റ് പക്ഷേ 90 തരുമോ എഹ്മ എന്നോ എത്തക്കൊട്ട് മേ പ്രോഗ്രാമിക്ക് റൺ വേണോ അതെ ദെൻ വാളറ്റ് ഓണം ദെൻ മേ എൻ്റെ ദ മാർക്സ് കേനക വട കറണ ദെന്നത്തുവോ දැන් මෙයා දැන් එකපාරක් යූසගෙන් මේ මාක්ස් එක ගත්තනේ ඒ පස්සේ දැන් දැන් යූසගේ මාක්ස් එක ගත්තට පස්සේ ආයෙමත් ඔයාලට දෙන්න පුළුවන් නම් මේ මෙහෙම යූසගේ එකම යූසගේ මාක්ස් එක ඉල්ලෙන්නේ නැතුව දෙවෙනි යූසගේ මාක්ස් එක ඉල්ලන විදිහට මේක ප්‍රෝග්‍රෑම් එක හදන්න. එහෙම කරනවා නම් ඔයාට පුළුවන් මෙතන මේ at the end of the if block you can put right again enter the name කියලා එකක් දැන්. එතන දැන් මෙහෙම මේ enter the name කියලා දැවුවා වගේ මේ කරගෙන නිකම් හරි user end කියලා ගැහුවොත් මේ ප්‍රෝග්‍රෑම් එක end වෙනවද කියලා බලන්න. එතකොට දැන් එකම user හොමුර ටයිප් කර කර හිටිට අපේ end එක ගහන්න තැනක් ඉන්නේ නැහැනේ. දැන් අපි මේ චෙක් කරන උන end එක ගහන තැනකුත් එනවද කියලා. ඒක එතකොට මේ දෙවැනි අවස්ථාවේදී ආයිමත් name එක ටයිප් කරන්න තැනක් ඉන්න ඕනනේ. අන්න ඒ හින්දා තමයි මම මෙතන ගිහලා මේ layout enter the name කියන එක අරගෙන copy කරලා ආයිමත් මේ මේ if block එක ඉවරුනාට පස්සේ ආයි ගහනවා මේ මෙතනට මේ මෙතන කොපි පේස්ට් මේකේ වැඩ කරන්නේ අපිට ඒක ටයිප් කරන්න මේ වාරමත් සී ඔව් මෙතන ආ වැඩ කරන ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් කරලා අපි අපි ලක්කන් ගමන් අපි ටයිප් මේ මේ කරන්න බෑ ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් කරමු ඊපස්සේ ආයි if block එක run වෙලා ඉවරුනාට පස්සේ enter your දැන් මෙතන while මෙතන if block එක වුණා ගමන් නැත්තම් යන්නේ enter your marks නේ enter your marks එකට යන්නේ නැතුව ආ ඊළඟකට යනකොට enter the name කියන block එකට තමයි එන්න ඕන අපිට. එතකොට අපි ආයි end ගැහුවොත් end equal n කියන මේ name equal n කියන condition එකනේ check කරන්නේ. දැන් මෙතන මේ ඉවර වුණාට පස්සේ ආයි check කරනකොට ඒ name එක මේකට මේ සමානද කියලා check කරලා ඉවර වෙලා ඒක එහෙම සමාන වුණොත් එහෙම එක්සිට් වෙනවා. හිතන්නේ එහෙම වෙන්න ඕන අපි රන් කරලා බලමු. enter the name. you pass the exam. දැන් එනවා enter the name. තව නමක් ගහන්නලු. පස්සේ අපි වල් කියනවා. enter your marks. ඊට පස්සේ 45 So you fail the exam. So enter the name කියලා අහනවා. ඊපස්සේ අපි මෙතනට ගහමු n කියලා simple වලින්. ඊට පස්සේ enter your marks. දැන් දැක්කනේ simple වලින් ගැහුවම මේ case sensitive නෑ. අපි capital නේ දුන්නේ. n කියලා ගැහුවම වැඩ කරනවා. එතකොට මේ ඒකත් name එකක් විදිහට මේගොල්ල ගන්නවා. එතකොට marks අපිට දෙන්න පුළුවන්. 80 කියලා දුන්නම වැඩ කරනවා. දැන් ආයි enter the name අපි capital වලින් දීලා බලමු. n කියලා දුන්නම ප්‍රෝග්‍රෑම් එක එක්සිට් වුණා. දැක්කනේ. enter the name එක capital END වලින් දුන්නම ප්‍රෝග්‍රෑම් එක එක්සිට් වුණා. මම හිතන්නේ ඔයාලට තේරුණා මම කියපු දේ. enter the name එක END දුන්නා. ඊපස්සේ එක්සිට් වුණා. ඒ එහෙම වුණේ මෙතන enter the name එකට අපි END දුන්නම ඒක ගන්නව මේ name කියන variable එකට store කරගන්නවා. store කරගෙන මේ while loop එකට ගිහිල්ලා check කරනවා. while loop එකට ගිහිල්ලා check කරපු ගමන් name equal to END කියලා මෙතන check කරනවා. පස්සේ end එක අපි ඔල්රෙඩි ඩික්ලෙයාර් කරලා තියෙන මෙතන capital end එකට සමානයි කියලා. ඉතින් අපි දුන්න name එකත් end එකට සමානයිනේ. end equal to end එකට අහන. yes නේ. not equal නෙමෙයිනේ. දෙකම සමානයි හින්දා yes වෙනවා. ඊට පස්සේ ඒක break වෙලා return 0 වෙලා program exit වෙනවා. මම හිතන්නේ ඔයාලට තේරුණාද මේ මම කරපු program code එක ඔයාලට මොනවා හරි questions තිබුණා. if you have any doubts you can ask me in the comment sections. තව මොන හරි assignments ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට මගෙන් අහන්න පුළුවන්. මම මට පුළුවන් විදිහට ඔයාලට explain කරන්න.
Okay guys, happy coding with Enna Tech Studio. Tawad dawasaking programming lesson ni kakika ikutuin mo. Have a good day guys. If you found this channel helpful, hit the bell icon and do subscribe. Don't forget to share with your friends. Happy coding with Enna Tech Studio.